මෙතෙන් සිට මම ආරාධනා කරනවා අපේ සම්පත්දායක සහ ඒ වගේම සංචාරක ශ්‍රේෂ්ඨ අදාළ ඉතාමත්ම කියන්නේ අත්දැකීම් බහුල සහ එම මහත්මුරුන්ට මේ වැඩසටහන ඉදිරියට කරගෙන යන්න කියලා. ඒ වගේම අපේ අසන්නන්ට සහ නරඹන්නන්ට මම විශේෂයෙන් මතක් කරන අපට ඇති ප්‍රශ්න මෙතුමන්ලා මේ විශේෂ ශේෂ්ත්‍රයට අදාළව විමසන හැටියටත් ඒ වගේම මෙම වැඩසටහන අවසානයේ අපි මෙම වීඩියෝ Zoom recording එක අපේ YouTube නාලිකාවට එක් කරනවා TVC YouTube නාලිකාවට බහුතරයකට මේ වෙලාවේ අපිත් එක්ක සම්බන්ධ වෙන්න බැරි වෙයි. නමුත් පසුව ඒ නරඹන්න හැකියාව ලැබෙනවා. ඉතින් මම ගෞරවයෙන් ආරාධනා කරනවා සංචාරක කර්මාන්ත ආංශික නිපුණතා සභාවේ ඒ විද්වත් සම්පත්දායක මහත්මරුන්ට අපේ සාකච්ඡාව ඉදිරියට ගෙනියමු කියලා සංචාරක ශ්‍රේෂ්ඨයේ රැකියා අවස්ථාවන් සඳහා අවශ්‍ය නිපුණතා මොනවද යන්න පැහැදිලි කරමින්. Okay, good morning. Aibon, Wanakkam, Assalamu alaikum, and good morning to everyone. මේක අපි අද ඉතා වැදගත් දවසක් අපේ ලෝක World Youth Skills Day එක සම්බන්ධව මේක කරගෙන යන්නේ. So මුලදීම මම කියන්න ඕනේ මේක අපි සංචාරක ව්‍යාපාරයේ මව් භාෂාව ලෙස සලකන්නේ අපි ඉංග්‍රීසි භාෂාව. හැබැයි අපේ අසන්නන් වෙනුවෙන් අපේ මේ participant audience වෙනුවෙන් මේක සිංහල ඉංග්‍රීසි දෙමළ නුල තාන්න පුළුවන්. අපේ විද්වත් මණ්ඩලෙ ඉන්නවා ෆ්‍රන්ස් භාෂාව හොඳට අසුරන්න පුළුවන්. අවශ්‍යතාවය තියෙනවා නම් ෆ්‍රෙන්ච් භාෂාව දාන්න පුළුවන්. ඒ නිසා බය වෙන්න දෙයක් නැහැ. අපි විනාඩි 10ක් වගේ කාලයක් ඉතුරු කරලා දෙනවා මේ ප්‍රශ්න අහන්න. ඔයගලන්ට ලයිව් වෙන්න පුළුවන් නම් අහන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට වෙන ක්‍රමයක අහන්න ක්‍රමයක් තියෙනවා නම් අපිට සම්බන්ධ වෙන්න. අහන්න බැරි නම් chat එකේ හරි මේ අපිට ප්‍රශ්න යොමු කරන්න. එතකොට අපිට ඒක බලලා අපිට ඒක අපේ මේ විද්වත් මණ්ඩලයෙන් ඒවලට නිසි උත්තර ලබා දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. Okay. එතකොට අපි මොනවද මේ TISC කියලා කියන්නේ? මේක අපි පෞද්ගලික අංශයත් ඒ කියන්නේ මේ සංචාරක ව්‍යාපාරයේ ගොඩක් වෙලාවට මේකේ engine of growth of tourism කියන එක කරන්නේ ගොඩක් වෙලාවට සංචාරක ව්‍යාපාරයේ පෞද්ගලික අංශය. හැබැයි අපි දන්නවා පෞද්ගලික අංශයෙන් මේ ආයෝජනය කරලා මේක දුවනකොට අපිට රාජ්‍ය අංශයේ ලොකු සහයෝගයක් අවශ්‍යයි. හැබැයි රජයත් දන්නවා මේක තනියෙන් කරන්න බෑ. ඒ නිසා මේක එකතු වෙලා ඉල කරන්න ඕන දෙයක් කියලා. ඒක තමයි මේක TISC එක පටන් ගෙන තියෙන්නේ. So what happens is from the private sector and the government sector has come together. අපි දෙගොල්ල එකතු වෙලා මේ සංචාරක ව්‍යාපාර උන්නතිය වෙනුවෙන් කළ යුතු කිරීමට අවශ්‍ය now current situation and the future requirement. ඒ කියන්නේ ඉදිරියට අවශ්‍ය පාසුකම් අවශ්‍ය අපි කියන්නේ ප්‍රතිපත්ති ඒක policy decisions නැත්නම් practical theoretical decisions ඒව ගැන අපි කතා කරලා යම් විදියක එකතු වී සම්බන්ධ වී රට වෙනුවෙන් ලෝකෙ වෙනුවෙන් මේ සංචාරක ව්‍යාපාර වෙනුවෙන් අපි මේක නියාමනය කරනවා. Okay, so that is the TISC. So but I want to ask from the panel අපි මගේ විද්වත් මණ්ඩලයෙන් අහන්න කැමති. මුලදී මම ඉන්ට්‍රොඩ්‍යුස් කරලා දෙන්න. Mr. Banduleka Nayaka, managing director, what do you call Blackpool Norelium, and Nilan Vikramasinghe, managing director, Lion Royal, and so many hotels, right? So no need of introduction because මෙතුමන් දෙදෙනා හොඳ ප්‍රචලිත හොඳ ප්‍රසිද්ධ very popular very knowledgeable very well exposed locally and globally. So you can ask any question. ඔයගලන්ට ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන්. I welcome you both of you to the panel. And my first question, right? Then ලංකාවේ සංචාරක ව්‍යාපාරයේ තත්ත්වය කොහොමද? Current situation. What is the current situation? I would like to ask from Bandula. What do you think? Again, Bandula මහතා මට අපිට කියන්න පුළුවන්ද? හොටෙල් ශාස්ත්‍රයේ සම්බන්ධව දැන් තියෙන තත්ත්වය කොහොමද? අද තත්ත්වය. බොහොමත්ම ස්තුතියි සුබ උදෑසනක් වේවා සියලු දෙනාටම. දැනට තියෙන තත්ත්වයක දැන හිතුවොත් යම් කිසි විදියක පොඩි පිබිදීමක් තියෙනවා. සංචාරකයන්ගේ පැමිණීමේ පොඩි පිබිදීමක් තියෙනවා. හැබැයි ඒ අපි බලාපොරොත්තු වෙච්ච තත්ත්වයටම නැහැ.
ඉතින් නිලාන් මට හොඳට දන්නවා එක මොකද නිලාන්ට ට්‍රැවල් ආම් එකකුත් තියෙනවා. ඒ කියන්නේ ටූරිස්ට්ලා ගෙන්නන මේකකුත් තියෙනවා සංචාරක ව්‍යාපාරයට සම්බන්ධව. ඒ කියන්නේ සංචාරකයන් මෙරටට ගෙන්වීමේ අංශයකුත් නිලාන් මේවා කරනවා. ඒකින්ද මට දැනෙන විදිහට නම් දැනට පොඩි පිපිදීමක් තියෙනවා. හැබැයි අපි බලාපොරොත්තු වෙච්ච පිපිදීම නෙවෙයි. හැබැයි ඒ වුණාට හෝටල් ක්ෂේත්‍රයේ ලොකු පිපිදීමක් තියෙනවා. හෝටල් ක්ෂේත්‍රය දැනට අපි කල්පනා කරන්නේ ඇත්තටම ඉදිරි මාස කීපය ඇතුළත තුල යම්කිසි විදිහක විශාල වශයෙන් පිබිදීමක් ඇති වෙලා අපිට අවශ්‍ය කරන ප්‍රමාණයට මේ සංචාරකයන් ලංකාවට පැමිණීම අපිට සමහරක් වෙලාවට හිතෙනවා මම වැරදි නම් නිවැරදි කරන්න නිලාන් මේ අපිට එන්න තියෙන සීසන් එක කියන්නේ අපි කතා කරන නොවැම්බර් ඉඳලා පටන් ගන්න සීසන් එක මම හිතන්නේ ටිකක් අපිට අමාරු තත්ත්වයක් වෙයිද කියලා සැකයක් මතුවෙනවයි කියලා මට නම් හිතෙන්නේ. එහෙම කියලා තමයි මගේ දැනට මට දැනෙන දේ මම කියන්නේ. නිලාන් මොකක්ද ඒ ගැන කියන්න තියෙන නිලාන්? සුබ උදෑසනක් සියලු දෙනාටම පළමුව ස්තුතිවන්ත වෙනවා මෙම අවස්ථාවට සහභාගී වෙන්න අවස්ථාව සැලසීම ගැන. මන්දුල කියනවා වගේ අපිට දකින්න පුළුවන් යම් කිසි විදියක රෙසර්වේෂන් වල වැඩිවීමක් යුරෝපයෙන් සහ අනිත් රටවල් වලින් ඒක අත වශයෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන් නොවැම්බර් වලින් පස්සේ. එතකොට ඉන්ක්වයරිස් එනවා. පිටරට ඉන්න ඒජන්තවරු අපගෙන් විමසනවා මේ ප්‍රෝග්‍රෑම්ස්. එතකොට දැන් මෙච්චර කාලයක් කොවිඩ් වලින් පස්සේ අපිට මම හිතන්නේ ප්‍රවේශ වෙන්න පුළුවන් හොඳම අවුරුද්ද වෙන්නේ 2024. එතකොට එතනදී අපිට බලාපොරොත්තු වෙන මාකට්ස් වලින් ඉස්සෙල්ලාම උඩට එන එක තමයි මම හිතන විදිහට ඉන්දියන්ස්. ඊට පස්සේ ඒෂියන් මාකට් එක, ඊට පස්සේ තමයි අපිට යුරෝපය ගැන හිතන්න වෙන්නේ. හැබැයි යුරෝපයේත් දැන් සංචාරකයන් ඒගොල්ලන් මෙච්චර කාලයක් සංචාර කළේ ඒගොල්ලන්ගේ රට තුල. එහෙම නැත්නම් අසල්වාසී රටවල් බලන්න යන එක. එතනදී අපිට බලපාන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේගොල්ලන්ට උවමනාව තිබුණට ලංකාව සලකන්නේ ලොං හෝල් ඩෙස්ටිනේෂන් එකක්. නැත්නම් දුර ගමනාන්තයක් හැටියට. තවම මෙතන පොඩි කන්ස්ට්‍රේන් එකක් තියෙනවා. හේතුව තමයි අපිට ඕනි කරන ගුවන් ටිකට් පත් වල තියෙන අධික මිල. අත් වශයෙන්ම මේ මිල කොවිඩ් කාලයට වඩා දැන් දෙගුණයක් වගේ වෙලා තියෙනවා. එන්නේ එතන හින්දා සමහර විට පොඩි පසුබෑමකට ලක් වෙන්න ඉඩ තියෙනවා. නමුත් අපි පහු කරපු අවුරුදු වලට වඩා ඉදිරියට එන්න පුළුවන් හොඳම අවුරුද්ද තමයි 2024 කියන එක තමයි මගේ හැඟීම. එතකොට අපි හිතන්නේ මේක කෙටියෙන් කියනවා නම් සුබවාදීද කොහොමද අපේ අනාගත සංචාර ව්‍යාපාරය අපේ ලංකාව පැත්තෙන් බලනකොට? සුබවාදී විදිහට හිතන්න පුළුවන් පළවෙනි දේ තමයි අපේ අසල්වැසියා ඉන්දියාව. මොකද දැන් මේ අවස්ථාවේදී අපි බලාගත්තොත් ග්ලෝබලි සමහර ප්‍රශ්න තියෙනවා යුරෝපයේ ආශ්‍රිතව. දැන් ඔයගොල්ලෝ දෙනම හොඳටම දන්නවා මේ අවස්ථාවේ රුසියාවේ සහ යුක්‍රේනයේ හැසිරීම සංචාරක ව්‍යාපාරයට ධනාත්මකට වඩා ඍණාත්මක වශයෙන් බලපාන්න ඉඩ තියෙනවා. හැබැයි යුක්‍රේන ප්‍රශ්නේ හින්දාම අපිට ගිය පාර ආපු සංචාරකයන් වැඩි ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා මම හිතන්නේ රුසියාවෙන්. මොකද ඒගොල්ලන්ට අනිත් රටවල් වලට යන්න මේ දවස්වල පොඩි ප්‍රශ්නයක් තියෙනවා විශේෂයෙන් යුරෝප සංචාරයට. ඒකින්ද අර කළුවද අවලාවේ රිදී රේඛාව වගේ කොහෙන් හරි අපිට ඔපචුනිටි එකක් හොයාගන්න පුළුවන් අපිට අවශ්‍ය නම්. එතනදී අපි දන්නවා මේ ඔක්කොම කළමනාකරණය කිරීමේ ප්‍රධාන හැකියාව තියෙන රජය සතු. එතකොට දැන් මම කිව්වා ලොං හෝල් ඩෙස්ටිනේෂන් වල ටිකට් ගණන් ඒකින්ද එන්න මිනිස්සු අදිමදි කරනවා කියලා. එතකොට අපිට අපේ ප්‍රයිස් එක ඩොලර් 300කින් විතර අඩු කරන්න පුළුවන්. ඒක අපි වෙන මාකටිං එකක් කරනවට වඩා ඒ යම්කිසි විදියකින් මිල අඩු කරලා කරන මාකටිං එක ඊළඟ අවුරුද්දේ අපිට අවුරුදු වල හොඳ පොසිටිව් විදියට බලපායි. උදාහරණයක් ඇරෙන්න ඔය වීසා වල තියෙන ගණන. ඊට පස්සේ එන්ට්‍රන්ස් ෆීස්. දැන් ඔබතුමාලා දන්නවා දැන් අපි පටන් ගත්තාම කල්චරල් ට්‍රයැන්ගල් එකේ ඇත්තටම මේ දවස්වල සැරිසරන සංචාරකයෝ වැඩි. මොකද එන්ට්‍රන්ස් ෆීස් ගණන් වැඩි. ඔය ටිකටුත් එක්ක බලනකොට. ඊට පස්සේ තියෙන අපේ ඔය නැෂනල් පාක්ස්. මම කියන්නේ ලංකාව තුට්ටු දෙකට විකුණන්න ඕනේ කියලා. නමුත් අපි දන්නවා ව්‍යාපාරයකදී
අපිට ව්‍යාපාරයේ හැසිරීම සහ ඩිමාන්ඩ් එක අනුව යම් යම් තීරණ ගන්න වෙනවා. එතකොට මේ අවස්ථාවේදී කල්යල් බලලා රජයේ හරි තීරණයක් ගත්තොත් අපි හිතනවා වැඩියෙන් එනවා කියලා ඔය එන එක අපිට ගොඩක් දුරට සාක්ෂාත් කරගන්න පුළුවන්. මන්දුල ඔබගේ අදහස් මොකද ඒ ගැන? නෑ ඇත්තටම මම නම් ඇත්තටම ධනාත්මකව හිතන්න කියලා මේ ඉල්ලා හිටින්නේ හැමෝගෙම මේ කියන්නේ මේ ක්ෂේත්‍රය තමයි මම හිතන්නේ ලංකාවට විදේශ විනිමය ගේන්න පුළුවන් ඉක්මනින්ම විදේශ විනිමය ගේන්න පුළුවන් ක්ෂේත්‍රය. මේක අපි මේ පිළිබඳව අපි ඍණාත්මකව හිතන්න පටන් ගත්තොත් එහෙම අපිට කවදාවත් පිබිදීමක් නැගිටීමක් සිද්ධ වෙන්නේ නැහැ. මම කියන්නේ මේ නිලාන් කිව්වා වැරදි කියලා නෙවෙයි. නිලාන් කියනවා වගේම අපේ අසල්වැසියාගෙන් තමයි අපිට ඉස්සෙල්ලාම මේ පිළිබඳව හොඳ අත්දැකීමක් ලබා ගන්න පුළුවන්. ළඟදී ඊයේ පෙරේදා මේ තිබ්බනේ ඉන්දියාවේ travel agents AGM එක. ඒ කියන්නේ ඒකට මම හිතන්නේ 600කට අධික travel agents ලා ඉන්දියාවේ ඉන්න අය ලංකාවට ආවා. ඉතින් මේකත් එක්ක අපිට පොඩි පිබිදීමක් ඒ වගේම අපිට සන්තෝෂ වෙන්න පුළුවන් කාරණයක් සිද්ධ වෙලා තියෙනවා. මේක මේ අර මම කලින් කිව්වා වගේ අපේ විදේශ විනිමය රැක ගැනීමේ එහෙම නැත්නම් එකතු කර ගැනීමේ ප්‍රධාන මූලික මේක වෙන්නේ සංචාරක ව්‍යාපාරය. ඉතින් ඒකත් එක්ක අපිට බැඳිලා අපේ මේ හැම කෙනෙක්ම මම හිතන්නේ රාජ්‍ය පරිපාලනයේ ඉඳලා අන්තිමට දැන් අපි කතා කරන යූත් ඒ කියන්නේ තාරුණ්‍ය මේ පිළිබඳව ධනාත්මකව හිතන්න පටන් ගත්තොත් මම හිතන්නේ අපිට ලොකු ඉදිරි පිම්මක් පනින්න I think the two things very clear. Okay, two things very clear. අපි මම මේ දෙපැත්තක් ගැන පොඩක් මට මගේ වැඩි අවධානය යොමු වුණා. එකක් ඇවිල්ලා ධනාත්මක චින්තනය. අනිත් එක ව්‍යාපාරයේ ලෝකයේ තියෙන එක මිස් නිලංග විග්‍රහ කරා වගේ එක variables. ඒ කියන්නේ එක changes වලට අපි අඩ ගැසෙන්න ඕනේ. The most important thing is අර අපි අහන්නන්ටත් ඒක වටිනවා. අසල්වැසියා ඒ කියන්නේ අසල්වැසියා හොඳට තියාගන්න ඕනේ. අගේ අල්ලපු ගෙදර මිනිස්සයා හොඳට තියාගන්න සතුටින් තියාගන්න ඕනේ. මේ වගේ හදිස්සි වෙලාවට ඒගොල්ලන්ගෙන් තමයි අපිට උදව් ගන්න පුළුවන්. රයිට් ඒක අපේ ගෙදර වෙන්න පුළුවන්. අපි රටක් වශයෙන් දෙන්න පුළුවන්. ඒක අපේ සංචාරක ශාස්ත්‍රයේත් ඒක හරි වටිනවා. ඇත්තට මේ දවස්වල numbers අරන් බලපුවම මම connections ඒ කියන්නේ airline connection එතකොට නිලාන් කිව්වාගේ මේකේ මොකද්ද airline එකේ cost එකත් ඔක්කොම බලනකොට එම අපි අනිත් එක ලොකු සෑන් ජනගහනය ලෝකේ ලොකුම ජනගහනය දැන් ඉන්දියාව සතු වෙනවා. එතකොට ඒ ජනගහනයත් එක්ක බලනකොට ඒ මාකට් එකත් එක්ක බලනකොට අපි තව ටිකක් අර අපි අල්ලපු ගෙදර කට්ටිය හොඳට බලාගත්තොත් හොඳයි කියලා මනත් හිතෙන්නේ. හරි. අපි යමු මේක තව පැත්තකට. දැන් අපිට කාලයක් තිබ්බත් සංචාරක ව්‍යාපාරයක කෙනෙක්ට hina වෙන්න පුළුවන් නම් ඒ කියන්නේ hina වෙන්න පුළුවන් නම් ඇති කිව්වා. රයිට්? එතකොට අපි ඊට අමතරව අපි කිව්වා මේ මොකද්ද ලංකාවේ තියෙන අපිටම ආවේනිකව hospitality එකක් ආගන්තුක සත්කාර එකක් කියලා. එතකොට නිලාන් ඔයා හිතන්නේ නැද්ද මේ theories, certificates, diplomas, hotel management එතකොට wine පිළිබඳව, තේ පිළිබඳව, කෑම පිළිබඳව දැනුම අනවශ්‍යද? නිලාන් බඳුල අපිට අවශ්‍ය කරන ප්‍රවේශය ලැබුණා සංචාරක ව්‍යාපාරයේ වර්තමානයේ සහ අනාගතය පිළිබඳ. දැන් මෙතනදී බැලුමට කාරණා දෙකක් තියෙනවා. දැන් අපේ හෝටල් ශාස්ත්‍රයේ හිටපු ගොඩ දෙනෙක් වෛද්‍ය ශාස්ත්‍රයේ වගේම රජයේ අනුග්‍රහය ඇතුව අපේ ගොඩ දෙනෙක් රට ඇරලා ගිහිල්ලා තියෙනවා. මේක සංචාරක ආගන්තුක සත්කාර ශාස්ත්‍රයට සෑහෙන බලපානවා. එතකොට දැන් මෙතනදී අපිට අවශ්‍ය වෙනවා
පළවෙනි එකම ඔය අපි ගාව තියෙන සහජ කුසලතාවය. අපේ හිනාව සහ අපි ආගන්තුකයන් වෙනුවෙන් අපි දක්වන ආකල්පය. එතකොට දැන් අපිට මේක අවශ්‍යයි ලහිලහියේ මේ අපේ සහජ කුසලතාවය ඔප්නංවන්න. කියන්නේ කුසලතාවය වැඩි කරන්න. ඒ කියන්නේ දැන් අද යම්කිසි අපේ තරුණ තරුණියන්ට මේ ශ්‍රේෂ්ඨයට පිවිසෙන්න ඕන නම් මේක තමයි හොඳම වෙලාව. ආයි හෙට වෙනකම් බලන් ඉන්න නරකයි. මොකද ඒ වගේම දැන් අපි දන්නවා අපේ වෘත්ති පුහුණු අමාත්‍යාංශය සහ අදාළ ඒ අනුබද්ධ ආයතන සංචාරක හෝටල් ශ්‍රේෂ්ඨ තිබුණ අනිත් ආයතන දැන් ලහිලහියේ පුහුණු කිරීම පටන් ගන්නවා. ඒ වගේම පටන් ගන්න අවශ්‍යයි. මොකද දැන් බන්දුල අපි හිතන් ඉන්න විදිහට අපිට ඇත්තට හෝටල්ස් වල රෙසර්වේෂන් එනවා. අපි කලින් හිතුවට වඩා එනවා. එතකොට සමහරලාට මේක ඕවර් ටුවරිසම් එකක් දක්වා යන්න පුළුවන්. ඒ කියන්නේ අපිට 100% occupancy එකක් අපි බලාපොරොත්තු වෙනවා නම් සමහරලාට අපි 125 125කට විතර ඕවර්බුක් කරනවා. එතකොට ඕවර්බුක් කරපුවම අපි බලාපොරොත්තු වෙනවා නේද බන්දුල අඩුම 80%ක්වත් එයි කියලා. හැබැයි සමහර වෙලාවට හිතන විදියට ලෝක වැඩි වුණොත් එහෙම 125 ප්ලස් යන්නත් පුළුවන්. එතකොට අපිට සූදානමක් තියෙන්න ඕනේ අපේ ඉන්න සේවක සේවිකාවන් ගේ සහයෝගය ඒ වගේම අවශ්‍ය පුහුණු සේවකයන් හෝටල් ශ්‍රේෂ්ඨයට අවශ්‍යයි. එතකොට දැන් අපේ ડોක්ටර් කියන විදියට අපේ සහජ හැකියාව තමයි මෙතන ඉස්සරහට ගන්න වෙන්නේ. ඊට පස්සේ එතන soft skill සහ hard skill කියන දෙකක් තියෙනවා. ඒතර soft skill එක තමයි front line එකේ ඉන්නේ. ඉදිරි පෙළ අපේ සමාජිකයෝ තමයි ගොඩක් වෙලාට අමුත්තන් පිළිගැනීම කාමර වලට ගෙන යාම ඒ කාමර පිරිසිදු කිරීම ඒක අවශ්‍ය වාතාවරණය හදලා දීම ඊට පස්සේ ඒගොල්ලන් රෙස්ටොරන්ට් එකට ආපුවාම ඒගොල්ලන්ට අවශ්‍ය කරන කෑම බීම කෑම වට්ටෝරු පිළිගැන්වීම ඊට පස්සේ බාර් එකට ගියාම ඒ අවශ්‍ය කරන කොක්ටේල්ද ඒ දේවල්ද ඒකේ මුල් තැන soft skill වල මුල් තැන උතන තියෙනවා. හැබැයි ඊට පස්සේ ඒක එතනින් එහාට යනවා. එතනින් එහාට යනකොට තමයි ඔබතුමා කියන විදිහට අපි වයින් ගැන දැනගන්න ඕනේ. අපි මෙනියුස් ගැන දැනගන්න ඕනේ. අපි පොඩ්ඩක් හાર્ඩ් පැත්තට යනවා. ඉතින් මම හිතන්නේ මම ඊළඟ වටේදී ඒක ගැන කතා කරන්න. මම හිතන්නේ බන්දුලට ඇති ගොඩක් දේවල් කියන්න බන්දුලා ට්‍රේනින් වල ඉන්නේ. ඔව් නිලාන්ට පුළුවන් ද පොඩ්ඩක් අපිට කියන්න මේ දැන් අප හෝටල් පැත්තට අමතරව සංචාරක ශාස්ත්‍රය අර ගයිඩින් හරි travel operation tour operation එකේදී මොන වගේ අධ්‍යාපනයේද ඒ කියන්නේ knowledge එක ඕනේද skill එක ඕනේද දැන් ඔබතුමා කතා කරා වගේ හෝටල් ශාස්ත්‍රයනේ දැන් ඔබතුමාට පළපුරුද්දක් තියෙනවා මේ සංචාරක අද sectors අද ඒ කියන්නේ tourism tour guiding destination management එතකොට කොහොමද මේ හිනා විතරක් ඇතිද නැත්නම් තව මොන වගේ knowledge දෝනේ හරි දැන් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා දැන් අපි ගත්තොත් එහෙම සංචාරක ව්‍යාපාරය තමයි ලෝකේ පුරාම තියෙන විශාලතම අති විශාලතම සැපයුම් ජාලය මේ සැපයුම් ජාලයේ ඉන්න ස්ටේක් හෝල්ඩර්ස්ලා එහෙම නැත්නම් ඒකට සම්බන්ධ වෙන අය අපිට කොපමණද කියලා කියන්න බෑ ඒ කියන්නේ යම්කිසි පුද්ගලයෙකුට සංචාරයක් කිරීමට අවශ්‍ය හැඟීම ආපු වෙලේ ඉඳලා මම දකින විදියට ඊට පස්සේ ආයේ යම්කිසි රටකට අපි හිතමු ලංකාවට ඇවිල්ලා ආපහු එයා ගෙදර ගිහිල්ලා එයා ගත්ත පින්තූර දිහා බලලා එයාගේ මූණට එන හිනහවද නැත්තම් සැටිස්ෆැක්ෂන් එකද ඩිස්සැටිස්ෆැක්ෂන් එකට එන ක්‍රියාවලිය තුළ ඉන්න සියලුම සම්පත්දායකයෝ මේ වැඩට සම්බන්ධ වෙනවා ඒක තමයි මම කියන්නේ මේක තමයි ලෝකේ තියෙන විශාලතම අති විශාලතම සැපයුම් ජාලය. ඒතර මේ සැපයුම් ජාලය තුළ උත්පාදනය කරන්න පුළුවන් රැකියාවන් ප්‍රමාණය ගැන දැන් ඔයගලට අවබෝධයක් තියෙනවා. කොවිඩ් වලට ඉස්සෙල්ලා අපි කතා කළා 2024 තමයි හොඳම අවුරුද්ද වෙන්න තිබුණේ. ලෝක සංචාරක ව්‍යාපාරය තුළ ලෝක සංචාරක ව්‍යාපාරයේ GDP එකේ 10%කට එහා යන අගයක් සංචාරක ව්‍යාපාරයේ ගණී කියලා බලාපොරොත්තු වුණා. ඒතකොට 2024 සිට උත්පාදනයේ සෑම රැකියාවක්ම ලෝකයේ පුරා 10%ක රැකියාවන් ප්‍රමාණයක් සංචාරක ව්‍යාපාරය ආශ්‍රිතව හැදෙන්න ඕනේ කියන උපකල්පනය තමයි තිබුණේ. දැන් ඒව පොඩක් එහාට මෙහාට වෙයි. ඒ වගේම තමයි
ලෝකයේ වෙන එක්ස්පෝර්ට් අපි හිතමු අපි තේ කිලෝ උදාහරණයකට ලක්ෂයක් අපි පිටරට අරිනවා කියලා. ඒ පිටරට අරින්න අපි නැව් අරවා මේව කරගෙන ගිහිල්ලා සල්ලි එනකන් එන්න ඕන. නමුත් සංචාරකයෝ ලක්ෂයක් ලංකාවට ආවා නම් අඩුම ගානේ තේගල කිලෝ 50000ක් පිටරටට යනවා. එතකොට ඒ විදිහට ග්ලෝබලි තියෙන කැල්කියුලේෂන් වලින් තියෙනවා සමහර විට මම හිතන්නේ ගොඩක් දුරට ඒක හරි සංචාරක ව්‍යාපාරය තුළින් සිද්ධ වෙන එක්ස්පෝර්ට්ස් එක්සීඩ් වෙනවා කියලා සාමාන්‍ය එක්ස්පෝර්ට් වලට වඩා. ඒ මොකද අති විශාල සංචාරක ප්‍රමාණයක් එහාට මෙහාට යනකොට මේගොල්ලෝ යම් යම් දේවල් ගෙනියනවා. එතකොට මේ එනකොට අපි පහසුකම් සපයන්න ඕනේ මේකට. එයාපෝට් එකේ ඉඳලම. දැන් උදාහරණයක් ඇටියට මම සංචාරක මාර්ග උපදේශක හැටියට වැඩ කරන වෙලාවේ එයාපෝට් එකට ගිහිල්ලා ගෙස්ලා කට්ටියක් දාගත්තාන් පස්සේ අපි දන්නවා එයාලා අහන ප්‍රශ්න ගයිඩ් කෙනෙක් හැටියට. එතකොට අපි සංචාරකයෙක් හම්බ වෙනවා නම් ගයිඩ් කෙනෙක් හැටියට නැත්නම් සංචාරක මාර්ග උපදේශකයෙක් හැටියට එහෙම නැත්නම් සංචාරක මාර්ග උපදේශකත්වය දරන රියදුරෙක් හැටියට ඒතර ඉඳලා එයා ආපු තැන ඉඳලා යන තැන වෙනකම් ප්‍රශ්න ගොඩක් තියෙනවා. එතකොට මේ ප්‍රශ්න ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. මේවට උත්තර දෙන්න ඕනේ. එතකොට අපිට හොඳ කොමියුනිකේෂන් ස්කිල් කියන එක උතන්ට අවශ්‍ය වෙනවා. තමුන් කොහොමද කමියුනිකේට් කරන්නේ සංචාරකයෙක් ආපුහම එයාව පිළිගන්න විදිය, එයාට කතා කරන විදිය, එයාව වාහනයට ගෙනියන විදිය, ඊට පස්සේ එයාව රට ගැන දෙන අපි හඳුන්වා දීම ඒවා. එතකොට දැන් මගේ කාලේ ගත්තොත් එහෙම 86 ඉඳලා ගයිඩින් කරපු කෙනෙක්. අපි 2000 විතරදී වගේ මම නතර වෙන්න උනා. නමුත් ඒ වෙනකම්ම තිබුණේ මේ සෝෂල් මීඩියා සහ ඉන්ටර්නෙට් කියන එක මෙච්චර බලවත් නැහැ. එතකොට අපිට සමහරලාට අපි නොදන්න දේවල් ගැනත් දන්නා විදිහට කතා කරලා ෂේප් වෙන්න පුළුවන්කමක් තිබුණා. නමුත් අද තියෙන ලොකුම චැලෙන්ජ් එක තමයි අප්ඩේට් වෙන්න ඕනේ. තමුන් හරියට දැනගන්න ඕනේ අපි මොකක් ගැනද කතා කරන්නේ කියලා. දැන් උදාහරණයක් ඇටියට මම කිව්වා නම් 10%ක් බලාපොරොත්තු වෙනවා කියලා සංචාරක ව්‍යාපාරය තුළ රැකියාව උත්පාදනය වර්ල්ඩ් වයිඩ් නැත්නම් ජාත්‍යන්තරව මේක එන සංචාරක ටක් ගාලා ඉන්ටර්නෙට් එකට ගිහලා ගහලා බලන්න පුළුවන් මේකත් කියන කතාව ඇත්තද කියලා. එතකොට දැන් මේ තියෙන තාක්ෂණික සහ කමියුනිකේෂන් වල දියුණුවත් එක්ක සංචාරක ව්‍යාපාරයේ තියෙන සෑම සියලු දෙනාටම අවශ්‍ය වෙනවා අප්ඩේට් වෙන එක. ඒ තමුන් කෑම බීමද කතා කරන දේද එතකොට තමුන් රියදුරෙක් නම් අපි කොහොමද ඇඳලා ඉන්න ඕනේ අපි සරප්පු දාගෙන ඉන්නවද එහෙම නැත්නම් රටට ආපුවාම මේ රට දිහා සංචාරකයෙක් බලන්නේ කොහොමද අපි හිතමු උදාහරණයක් ඇටියට කිව්වා කියලා දැන් අපි කතා මේක දෙපැත්තක් තියෙනවා ආපුවම සමහරලාට දැන් මේ ඔක්කොම වටපිට බලාගෙන යන ගමන් අහන්න පුළුවන් ඔයගොල්ලෝ රැකිය පඩිය කීයද කියලා. එතකොට ඇත්ත පඩිය කිව්වොත් එහෙම එතකොට මේ සංචාරකයා මෙතන ගන්න එක්ස්පීරියන්ස් එකයි ඇත්ත පඩිය අතර ලොකු පරතරයක් තියෙනවා. එතකොට ඒ වගේ දෙයක් ඒගොල්ලන්ගේ රටවල් වල ඒගොල්ලන් අත්දකින්නේ නැහැ. උදාහරණයක් ඇටියට ගත්තොත් එහෙම එයා සීගිරි යනවා නම් එතනට ගිහලා ඩොලර් 30ක් ගෙවනවා නම් එතනම ගහලා තියෙනවා ලංකාවේ මිනිස්සයාට ඊට ගොඩාක් අඩුයි. එතකොට සංචාරක ව්‍යාපාරය තුළ එන සංචාරකයන්ට තේරෙන හිතෙනවා මාව සූරා කෑමකට ලක් වෙනවා. එතකොට අන්න ඒ වගේ දේවල් මැනේජ් කරන්න හැටි. අපි හිතමුකෝ හොටෙල් එකකට ඊට පස්සේ ආවට පස්සේ එයාට කන්න ඕන දැන් අපි බඳුලත් එක්ක වීරුවට මම මේ ළඟදිත් කිව්වා අපි දැන් F&B සෙක්ටර් එකේ කට්ටිය ඉගෙන ගන්නවා. වයින් ගැන ඉගෙන ගන්නවා. කෑම බීම ගැන ඉගෙන ගන්නවා. ඊට පස්සේ මම ඉන්ටර්විව් එකදී මේ හොටෙල් පාසලේ මම උපාධියකුත් කරලා ආපු කෙනෙක් මැනේජර් කෙනෙක් ඉන්ටර්විව් කරන වෙලාවේ මම හිතුවා මම කෝ ඔයා හිතන්න ලංකාවේ දැන් එනවා ඔයාගේ හොටෙල් එකට සුද්දෙක්. ආවට පස්සේ එයා කියනවා බඩගිනි කියලා. ඔයා මොනවද එයාට ප්‍රොපෝස් කරන්නේ? මට කියන්න ලැජ්ජයි ෆ්‍රයිඩ් රයිස්. ෆ්‍රයිඩ් රයිස්. මං කෝ ලංකාවේද ෆ්‍රයිඩ් රයිස් නැත්නම් වෙන කොහෙද? ඊට පස්සේ නෑසෝ එන ක්ලබ් සෑන්ඩ්විච් එකක් වගේ එකක් දෙන්න පුළුවන්. අපි හිතමු ක්ලබ් සෑන්ඩ්විච් එක එයා හිතුවා කියලා ක්ලබ් සෑන්ඩ්විච් එකක් මේ කමක් නෑ සුද්දර කන්න බෑ කියලා. ඊට පස්සේ මං ඇහුවා ඇයි අපි අපේ රයිස් ඇන්ඩ් කරි ගැන කතා කරන්නේ? එතකොට එහෙම කතා කරලා මං ඇහුවා අපි හිතමු උදාහරණයක් ඇරෙන්න ඒ එන සංචාරකයා කිව්වා කියලා මට රයිස් ඇන්ඩ් කරි කන්න ආසයි කියලා. එතකොට මං ඇහුවා ඔයා ඒකට ප්‍රොපෝස් කරන වයින් එක මොකක්ද කියලා. එතකොට කිව්වා රෙඩ් වයින් හරි වයිට් වයින් හරි කියලා.
එතනදිම ඒක තේරෙනවා මේ අපේ කතාව යන්නේ දෙගිඩියාවක් එක්ක කියලා. එතකොට දැන් මේ තියෙන අපේ තියෙන මුරුදු හැකියාවන් soft skill නැත්නම් සරල හැකියාවන් වල ඒක අනිත් පරතරට යන කඩයිම පේනවා. එතනදී මම කියන්නේ මේ වෙනසත් එක්ක අද තියෙන සංචාරක ව්‍යාපාරය තුළ අපි නිකන් උඩින් අතපත ගාලා වැඩක් නැහැ. අපිට ඉස්සරහට යන්න ඕන නම් දැන් මේ එන අපේ තරුණ තරුණියෝ ලංකාවේ හෝටල් වල සේවය කිරීම සහ වෙනත් දේවල් කරනවට වඩා ජාත්‍යන්තරයට යන්න යම්කිසි අදහසක් තියෙනවා නම් අපි ඉගෙන ගන්න දේට අමතරව අමතර දැනුමත් මේ හා සමානව අවශ්‍යයි. අපි උදාහරණයකට ගත්තොත් එහෙම අපේ ක්‍රොස් කල්චරල් පැත්ත බැලුවොත් එහෙම අපිට නිකන් කතාවහේ අඳුර ගන්න පුළුවන් වෙන්න ඕනේ මේ ජාතිකයා මොන කෙනෙක්ද කියලා. අරාබි ජාතිකයෙක්ද නැත්නම් මෙයා කතෝලිකයෙක්ද මෙයා ක්‍රිස්තියානිද මෙයා මුස්ලිම්ද එතකොට මෙයා එන ඉන්දියාවෙන්ද යා හින්දුද එහෙම දැනගෙන තමයි අපි මෙනු එකක් පවා හරි කෑමක් පවා ප්‍රොපෝස් කරන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට තේරෙනවනේ මේක මේ නිකන් මේ ඔහේ කරන්නම් වාලේ කරන්න පුළුවන් රැකියාවක්වත් ට්‍රේනින් එකක්වත් නෙමෙයි තව දුරට. So Nilan, do you think that this is a blend of knowledge? So what I'm getting is like, you know, it's a you need to have the skill, you need to have the attitude, but knowledge is also important, and those skills, attitude, skill, and the knowledge has to be updated. Am I right? That's right. That's right. But Bandula, when you're looking from the hotel point of view, right? So if you think that okay, I have a good smile, all the girls says that I have a good smile, but will you hand over your hotel to me if I have my smile is enough? Is it, or do you want, what do you expect from a manager or a senior manager whom you are going to give your hotel to manage? So what මොකද්ද ඔයා හිතන්නේ එන්න තන කේපින්ග to become a manager? අපි මෙතනින් පටන් ගමු. දැන් 1970 71 දශකයේ මම හිතුවා 70 දශකයේදී අපේ සංචාරක මණ්ඩලයේ පටන් ගත්ත දවස්වල අපේ තිබ්බ ස්ලෝගන් එකක් තමයි සංචාරකයන්. Bandul, there are some Tamil speaking students online, so if you can speak English also, I think that will be a little helpful for them. Yeah, right. I'll come into that. අපි තිබ්බ ස්ලෝගන් එකක් තමයි සංචාරකයන් සිනහවකින් පිළිගනිමු ඔබේ සිනහව අදහස්. Welcome foreigners with a smile. That your smile tells 1,000 words, right? So ඔතනින්ම අපිට පටන් ගන්න පුළුවන් අර මේ අපේ සංචාරක ව්‍යාපාරයේ තියෙන in this industry, that you need a attitude change. You need a real attitude and a liking to the industry. Without that, you can't come into this industry. Though you have any qualifications, right? You may be having a degree, you may having a doctorate or anything like that. But if you don't have a liking about the industry, and if you don't like to give a service to another, then you can't exist in this industry. අහපු ප්‍රශ්නෙට මට දෙන්න තියෙන උත්තරේ මම දකින්න හැටියට ඔය හිනහව කියන එක වාගේ ඔයා දෙන එක්ස්ප්‍රෙෂන් එක වාගේ මූණේ තියෙන මේක තමයි මූලිකම දේ. මේ මූණක් නිකන් මේ අර ඔරවගෙන බලාගෙන නිකන් තරහෙන් පුම්බගෙන ඉන්න කෙනෙකුට සංචාරකයෙකු මේ හරි විදිහට ආගන්තුක සත්කාරය දෙන්න බෑ. අනිත් එක තමයි අපේ ඇඟේ මේ තියෙන in our blood we have this thing in the අපි කියනවා අපේ ආගන්තුක සත්කාරය කියන එක අපේ blood වල තියෙනවා, right? That's a plus factor for us, right? දැන් නිලාන් කියනවා වගේම දැන් මෙතන අපි කතා කරොත් එහෙම මේ soft skills උයි hard skills උයි ඔය ඔක්කොම තියෙන්න පුළුවන්. හැබැයි ඔයාගේ ආකල්පය එහෙම නැත්නම් ඔයාගේ attitude, if the attitude is wrong, then there is no way. And other thing is, now you can come into the industry with all those things. There are several avenues where you can learn or get the knowledge through the social media or the internet or anything. You can read a lot, you can do a lot of reading, not like 20-30 years back, right? But you don't have to go into a
school, or you don't have to attend classes or anything like that. If you have the willing, you can learn everything on online, right? ඔය දැක්ම අපිට තියෙනවා නම් අපිට ඕනෑකම වමනාකම අපේකම කියන හැඟීම අපිට තියෙනවා නම් අපිට ඉගෙන ගන්න පුළුවන් ගොඩක් දේවල්, right? මේ ක්ෂේත්‍රය ඇවිල්ලා අර මම මුලින් කිව්වා වගේ මේ ඩිපෙන්ඩ් වෙන්නේ අපේ තියෙන ඇටිටියුඩ් එකත් එක්ක. ඔය අපේ ඇටිටියුඩ් එක වෙනස් කරගත්තේ නැත්නම් අපි කැමති නැත්නම් ගිහිල්ලා මේ සර්විස් එකක් කරන්න, එහෙම නැත්නම් කෑම එකක් දෙන්න, කෑම වතුරු වීදුරුවක් දෙන්න, එහෙම නැත්නම් බීම් එකක් මේවා කරන්න අපිට ඒතනින් එහාට යන්න බෑනේ. අපි ඔය හැම වෙලේම හිතාගෙන ඉන්නේ අපි කුටුවක ඉඳගෙන ඔෆිස් එකේ ඉඳලා එයා කන්ඩිෂන් රූම් එකක ඉඳගෙන ඔපරේෂන් එක කරනවායි කියලා නම් that is not tourism. That is not tourism. ඒ කියන්නේ සංචාරක ව්‍යාපාරය කියන්නේ තනිකරම you have to be with them. වා හැම වෙලේම ඒගොල්ලෝ ආශ්‍රය කරලා ඒගොල්ලොත් එක්ක කතා කරන ඒ මේක තියෙන්න ඕනේ. තමුන්ගේ අර අපි සාමාන්‍යයෙන් කියන විදිහට පකුම් තියාගෙන මේ ක්ෂේත්‍රේ ඉන්න බෑ. right? ඒක නැති කර ගන්න ඕනේ. right? ඒ ඇටිටියුඩ් එක එම් පිටේම අයින් කර ගන්න ඕනේ. අනිත් එක මේ දැන් අපේකම කියන එක අපේ දේ දැන් මම මෙතනින් පොඩ්ඩක් මේ පොඩි ඩයිවර්ෂන් එකක් වෙන්නම් පොඩි එකක්. දැන් හිතන්න දැන් අර නිලාන් කිව්වා වගේ අපි ප්‍රොමෝට් කරනවා කොෆි වලට කැපිචිනෝ කියයි, කැෆේ ලතේ කියයි, මේවා කියයි, කොෆි with cream කියයි. ඔක්කොම අපි ප්‍රොමෝට් කරනවා. සුදු මහත්තයෙක් හරි සංචාරකයෙක් ආපුහම ඊළඟට අපි හිතන්නේ වයින්ස් අපි දන්නවා වයින්ස් වල හිස්ටරි එක එහෙම් පිටින්ම කොහෙන්ද මේක ආවේ මොන කොයි වෙලාවෙද මේක කැඩුවේ කොයි වෙලාවෙ මොන මේකකද මේක මේ පදම් කෙරුවේ ඔක්කොම දන්නවා. ඔයා නිකන් හිතන්නකො බලන්න අපේ ලංකාවේ තේ ගැන මොකද්ද අපි කරන්නේ? අපි තේ එක ගෙනහිල්ලා දෙනවා. ඒක කාට වැඩි කිව්වොත් එහෙනම් උණු වතුර එකක් ගෙනහිල්ලා දෙනවා. හරි මම ලයිට් ටී එකක් කිව්වොත් මොකද කරන්නේ? අර ටී බෑග්ස් එකක් දාලා දෙනවා. හාඩ් මේ ඩාර්ක් ටී එකක් කිලෝ ටී බෑග්ස් දෙකක් දාලා දෙනවා. අපි කොහෙද ඉන්නේ? අපේ ලංකාව අපි අඳුරගෙන තියෙන්නේ මොකද්ද? තේ නිෂ්පාදනය වල සිලෝන් ටී. හරි අපි එතනින් එහාට හිතනවද කියලා බලන්න. දැන් අනිත් ටී වැරයිටිස් කොච්චර තියෙනවද කියලා හිතන්න. නුවරඑළිය, දිඹුල්ල, හැටන්, තලවකැලේ ඔය හැම වැරයිටි එකක්ම වෙනස්නේ. તો ඩවුන් සවුත් වලට ගියාම තියෙන වෙනස බලන්නකො. ඉතින් ඔය දේවල් ගැන තමයි අපි ඇත්තටම මේ soft skills හරි මොන skills හරි මොනවා කිව්වත් අපිට ඔය දැනුමත් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ මේ ව්‍යාපාරේ කටයුතු කරනවා. මම නම් කියන්නේ මගේ එකම ප්‍රාර්ථනය මේ ටී බෑග් සර්ව් කරන එක එම් පිටින්ම නවත්තන්න ඕනේ. හරි ඔතන ඔය හැඟීම අපි තුල තියෙන්න ඕන. අනිත් එක දැන් සංචාරක ව්‍යාපාරයට ගොඩක්ම අවශ්‍ය වෙලා තියෙන්නේ අපේකම කියන එක. මම දකින්න විදිහට මම නිවැරදි නම් නිලාන් මාව මේවා කරයි. දැන් බලන්න කොච්චර එක මේ අනුරාධපුරයේ තියෙනවා එක සංචාරක නිකේතනයක්, තීම් රිසෝට් එකක්. ඒක අමුතුම මාදිලියේ තීම් රිසෝට් එකක්. එතන ලයිට්ස් නැහැ, වයිෆයි නැහැ. පත්තු කරන්නේ ලන්තෑරුම් රැට. මේ හැම එකක්ම ඕපන් කන්සෙප්ට් එකේ තියෙන්නේ. කාමරවල වල දොරවල් නැහැ. කෑම මේස නැහැ. කෑම කන්නේ බිම පැදුරක් දාලා ඒ විදිහට. එතෙන්ද එන සංචාරකයන් ප්‍රමාණය කොච්චරද කියලා දන්නවද? එතන විකුණන මිල ගණන් කොහොමද කියලා දන්නවද? ඉතින් අන්න ඒ වගේ අපේ චේන්ජ් එකක් ලොකු චේන්ජ් එකක් අපේ මේ හැම හිතන අපි මේ කරන දේවල් වල ලොකු චේන්ජ් එකක් අවශ්‍ය වෙනවා. මොකද දැනට ඇත්තටම මම දකින විදිහට ලෝකයේ සංචාරකින්ට අවශ්‍ය වෙලා තියෙන්නේ තමුන්ගේ මේ හරි කලබල එහෙම නැත්නම් මේ තමුන් ජීවත් වෙන මේ පරිසරයේ හරිම කලබලකාරී. අපි නිකන් මැෂින් එකක්. we work like a machine. We are running like a machine. So they want to get rid of all those things and come and have a very calm and quiet life where you live for you. Always what we think, we don't think about us, no. When we are working, we don't think about us. The last thing is about us. We think about the last thing we think about. But that is not the thing that we should have a system where then that's what they like to come for a holiday, to get ourselves totally different, to come into a different world. So that's what I have to think about. And මතේ ඉන්නවා නම් ඒ හැඟීම අපි තුල තියෙනවා නම් මම හිතන්නේ සංචාරක ක්ෂේත්‍රයට ඇතුල් වෙන්න ඔය ඉංග්‍රීසි භාෂාව කියන එක අත්‍යවශ්‍යම නැහැ.
හරි අපි ගාව තියෙන එකක් තමයි මේ ඉංග්‍රීසි තියෙන්න ඕන tourist hotel එක වැඩ කරන. You don't need the English language to come into the industry. You can learn that. You can do that if you have the correct attitude. Thank you, gentlemen. I think what I gather is මට හිතන විදියට මේකේ මට තේරෙන විදියට you have to have the skill and you have to have the attitude, and also you must develop knowledge on the go, right? On the go, and also you have to. So the Bandul spoke about Bandul කතා කරා තේ ගැන, right? And Nilan කතා කරා අපි කොහොමද මේ සංචාරකයාව understand කරන, how to understand the client, how to understand his requirement and work on it. So what do you think about like, you know, people who are coming in, students who are coming in, or youth especially who are coming in, what are the qualifications they need? Okay, I mean, if you're talking about VTA, what do you call the NITA and all those schools, or like, you know, hotel schools or whatever the institution, right? So what are we expecting? What kind of qualification do we expect from them, and what do you expect from the schools, like, you know, VTA, NITA, etc. What do you from the industry, what do you guys expect from them and the student to have? Nilan? Bandula, can you hear me? It's quite a tough call because Okay. yeah, go ahead. It's quite tough. It's very Yes. very hard to say what type of qualification you need. මොන වගේ සුසුකම්ද අවශ්‍ය කියන එක to come into tourism. But there are two ways of talking about qualifications and getting license also for your qualification. I see in two different ways. Because a person, as Bandula said, with a good smile, good attitude, and if you are a passionate person into tourism, අපිට උවමනාව තියෙනවා නම් සංචාරක ක්ෂේත්‍රයේ වැඩ කරන්න, ආගන්තුක සත්කාරය පිළිබඳ ඉගෙන ගන්න, and if you have good communication skills, සමහර විට අවශ්‍ය වෙන්නේ you might not need A-level qualifications, but at least if you have gone up to grade 10, or maybe someone who has stopped for some reason, grade 6, 7, a person who can read, write, and understand things. Now the doors are open for everybody. If you are a passionate, and if you have the correct attitude, and if you are willing to be, if you have a passion to be in tourism. Because now with this extraordinary thing called NBQ, which gives you qualification for your skills. So then you can come into a place like that, learn, try it out, get your qualification, and then you can get your NBQ level as well. So this NBQ thing will take you even up to a degree or up to an MBA level. Like into the levels like 6, 7 if you go higher up in the ladder. So as I said, there are two ways for this. අපි හිතමු අපි මුකුත් දන්නේ නැතුව ගිහිල්ලා සාමාන්‍ය ලියන්න කියන්න පුළුවන්. අපි ගිහිල්ලා pastry and bakery ඉගෙන ගන්න. ඊට පස්සේ එතනින් අපි ඉස්සරහට යනවා. ගියාට පස්සේ අපිට NBQ සමහර level එකක් එනවා. ඊට පස්සේ අපි international level එකට යනවා. ඊට පස්සේ අපි hot range අනිත් ඒවා දේවල් ඉගෙන ගන්නවා. මම කියන්නේ hotel පැත්තේ. මේකම වෙන්න පුළුවන් අපි හිතමු front office පැත්තේ. හැබැයි අපිට අවශ්‍යතාවය සහ උවමනාව තියෙන්න ඕනේ තමුන්ගේ භාෂාවට වඩා තව එක භාෂාවක්වත් ඉගෙන ගන්න. මොකද සංචාරක ව්‍යාපාරයේ ප්‍රවේශයට ඇත්තටම තමුන්ට එක භාෂාවක් පුළුවන් නම් තමුන් සිංහල හොඳට කතා කරනවා නම් අර බන්දුල කියන වගේ right attitude එක තියෙනවා නම් අපි ඒක තුලින් අපිට යන්න පුළුවන්. හැබැයි අපිට communication skills වලට අඩුම ගානේ යම්කිසි ප්‍රමාණයක ඉංග්‍රීසි දැනුමක් අවශ්‍ය වෙලාවල් තියෙනවා.
ස්පෙෂලි අපිට ඕනේ නම් ගිහිල්ලා පිට රටක වැඩ කරන්න. හැබැයි අනිත් අතට බැලුවොත් අපිට එහෙම ලොකු උවමනාවක් නැත්නම් අද අපි චයිනාවල ගියොත් එහෙම අපිට ඉංග්‍රීසියෙන් කතා කරන්න බෑ චයිනාව. ඉන්දියාවට ගියොත් ගොඩක් තැන්වල ඉන්දියාවෙන් කතා කරන්න බෑ. එක දවසක් රෑමට අයන් බෝඩ් එකක් ඕන වෙලා මම ඒක කිව්වා උඩ තේරුන්නේ නැහැ. අන්තිමට මෑන් උස්සන් ආවා මොකක්ද ඒකට කියන්නේ මේ පූවර එකක්. මට ඕනලා දුන්න හෙට උදේ අදින ෂර්ට් එක අයන් කරගන්න. අයන් එකක්. ඒකේ මේ සමහර හොටෙල්ස් වල තියෙන රිසෙප්ෂන් එකේ ආයෙත් මේ මනුස්සයා උස්සන් එනවා පූවර එකක්. ඉතින් කොහොමරි ෂර්ට් එක පෙන්නලා හරි අයන් එකක් ගත්තා. නමුත් ඉතින් ඔය කියන්නේ අර චයිනා වගේ විශාල රටක නැත්නම් ජපාන් වගේ රටක ලොකු පොපියුලේෂන් එකක් ඉන්න ඒගොල්ලන් සමහරවිට පිටරට ටූරිස්ට්ලා බලාපොරොත්තු වෙන්නෙත් නැහැ. ඒගොල්ලන්ගේ කට්ටිය ඔගේ ඇතුලේ කරකවනවා නම් හරි. නමුත් අපේ මාකට් එක පොඩි. අපිට ටිකක් බ්‍රෝඩර් එක්ස්පෝෂර් එකක් අවශ්‍ය වෙනවා. ඉහළට යන්න. එතකොට දැන් අපි උදාහරණයකට ගමුකෝ අපි හිතමු කවුරු හරි කෙනෙක් A level education එකට ආවා. ඊට පස්සේ එයාට ඕන වෙනවා ඊට වඩා ලොකු පිටරට ගිහිල්ලා අධ්‍යාපනයක් ලබන්න. එතකොට අපි අපේ හොටෙල් ස්කූල් එකේ ඉගෙන ගත්තා. අපි කියමු ඉංග්‍රීසි ධර්ම ලබා ගත්තා. එහෙම ගිහිල්ලා ඒවලට තව ඉස්සරහට යන්න ඕන වෙනවා. අපි හිතමුකෝ ඕක යම්කිසි අවස්ථාවකදී මටත් වෙච්ච දෙයක් මේක. බෝඩ් ලෙවල් වල අපි වැඩ කරනකොට සමහරලාට මේගොල්ලෝ පොඩක් බලනවා এডুকেෂන් පැත්ත. දැන් අපි මේ දැන් කතා කරන්නේ මේ අවස්ථාවේ අපි කතා කරන ඔපචුනිටි එක ගොඩක් ලොකු এডুকেෂනල් ක්වොලිෆිකේෂන් එකක් නැතුව කෙනෙකුට කොහොමද උඩට යන්න පුළුවන් කියලා. මෙතන හොඳම උදාහරණය තමයි පබ්ලිෂ්. එයාට ආචාර්ය පදවියක් තියෙනවාද? මොකද එයා එච්චර දේවල් හොයාගෙන ඉස්සරහට ඇවිල්ලා දේශීය ආහාර පිළිබඳ අති නිපුණත්වයක් ලබාගෙන අපේ අර ස්කිල් එක්සිබිෂන් එකේදී ආ කරියක් හදලා පෙන්නුවා මොනවාද වතුර පොල් කිරි නැතුව කොහොමද කරිය හදන්නේ කියලා. ඒතකොට ඒ ලෙවල් එකට ගියාම සමහරවිට හැමෝටම මෙහෙම ආචාර්ය පදවිය හම්බෙන්නේ නැහැ. අපි ඒක එවැලුවේට් කරලා අපි කොහොමද තැනකට යන්න ඕනේ කියන එක එනවා. මොකද අර තර්ක ශාස්ත්‍රයේදී පවා when you study logic you should know from where you are getting your information. පිළිගත්ත ආචාර්යවරයෙක් වෙන්න ඕනේ අධිකාරියක් බලයක් තියෙන කෙනෙක් කියන දෙයක් තමයි පිළිගන්නේ. You have to be a competent authority in certain areas. So what I'm trying to tell here is not to just to come into a hotel, be a housekeeper or a room boy and finish your life as a room boy. No, Bandula will support me. We have a lot of general managers today who have started in kitchens, like kitchen stewarding or stewards, but they are doing perfectly well as general managers. So tourism and hospitality is a free field where you can start in a minimum and go up to a maximum. Bandula, if I ask you a question, okay, theory, practical experience and exposure. Now, we know you have to learn the theories, then you have to go into the practice side of it, and then you need to have the experience to know what to do, what not to do. I think exposure. Then I know that you have joined the industry for a long time, and you are graduate. So you have the theory, you have practical, you have the experience. And how do you expect the youth to know this? How do you tell the youth to go and get your hands dirty and get yourself exposed? Again, මේ සංචාර ව්‍යාපාර විවෘත වෙලා මේ නිරන් කිව්වාගේ ස්ටුවර්ඩින් ඉඳන් දැන් ජෙනරල් මැනේජර් එනකන් එන්න දැනුම තියෙන්න ඕනේ. එයා යාගේ මොකක්ද කියන්නේ යාගේ සර්කියුලර් එකකින් එහා ඒ කියන්නේ කිචන් එකකින් ඉඳන් හවුස්කීපින් කරලා ෆ්‍රන්ට් ඔෆිස් කරලා ඒ ඔක්කොම කරපු නිසා නේද යාට ජෙනරල් මැනේජර් කෙනෙක් වෙන්න පුළුවන්. So Bandula, what do you think? අලුත්ම ට්‍රෙන්ඩ් එක තමයි ඩොක්ටර් දැන් අලුත්ම ට්‍රෙන්ඩ් එක තමයි අර මේ අපි කියනවා එකට සියලුම ක්ෂේත්‍රයන්හි නිපුණතාවයක් ලබා ගැනීම. ඒ කියන්නේ multi skills.
ඒ කියන්නේ එක තැනක පල් වෙන්නේ නැතුව. ඉතින් මේ මල්ටි ස්කිල්ස් වලින් මේවා කරගන්න පුළුවන් වුණා නම් මල්ටි ස්කිල්ස් හදා ගන්න පුළුවන් නම් එතන අර ආපහු අපිට යන්න වෙන්නේ චෙෆ් පබ්ලිස්ගේ තැනටම තමයි. පබ්ලිස් කිසිම දෙයක් මෙලෝ සංසාරයක් දන්නේ නැතුව මේ ඉන්ඩස්ට්‍රි එකට ඇවිල්ලා. හරි මෙලෝ සංසාරයක් දන්නේ නැතුව මේ ඉන්ඩස්ට්‍රි එකට ඇවිල්ලා ඒකේ මාස්ටර් කෙනෙක් වුණානේ. ඒක කෙනෙක් ඒකේ ඉහළම තත්ත්වයට ගියානේ. ඉතින් එතන තිබ්බ දෙක මොකක්ද කියන්නේ හිතන්නකෝ. එකක් ඇවිල්ලා ඕනෑකම. අනිත් එක කැපවීම. ඉතින් ඔය ආකල්පයි කැපවීමයි ඕනෑකමයි ඔය තුන තියෙනවා නම් අපිට නොකරන්න බැරි දෙයක් නැහැ. හරි අපිට හැම දෙයක්ම කරන්න පුළුවන්. ඒක ඩිපෙන්ඩ් වෙන්නේ තමුන්ගේ ඇටිටියුඩ් එකත් එක්ක. මම තම ගන්න කරගෙන දැන් ඔබතුමා කිව්වට knowledge attitude and skills කියලා මම නම් කියන්නේ attitude knowledge and skills කියලා. attitude කියන එක ආකල්ප කියන එක අපි එන්න ඕනේ. ඒක අනිත් එක ධනාත්මකව අපි හැම දෙයක් ගැනම හිතන්න ඕනේ. ඔන්න ඔතන තමයි අපිට වරදින තැන. අපි මොකද්ද කරන්නේ අර මොකවද පස්සේ යනවා වගේ අර එකක් පිටිපස්සේම යනවා. දැන් කතා කරන දැන් පහුව එක කාලයක් අපි තනිකරම කතා කරේ මොනවද? මේ කම්පියුටර් knowledge. එහෙම නැත්නම් මේ ITC ගැන අපි කතා කරේ. දැන් ඒක පඳුරකට පයින් ගැහුවොත් එහෙම 500ක් විතර එළියට එනවා. හරි. දැන් හෝටල් ක්ෂේත්‍රයේ තියෙන ලොකු වැකියුම් එකක්. මෙතන ලොකු වැකියුම් එකක් තියෙනවා. මොකද ගොඩක් අය ලංකාවේ පිටට ගිහිල්ලා එතකොට ලංකාවේ හෝටල් ක්ෂේත්‍රයේ දියුණු වෙනවා මේව ඔක්කොමත් එක්ක හෝටල් ක්ෂේත්‍රයේ ලොකු වැකියුමක් තියෙනවා මම නම් කියන්නේ අපිට මේ දැන් ඉන්න යූත් එහෙම නැත්නම් තාරුණ්‍යයට මම කියන්නේ සම්බන්ධ වෙන්න මේකේ කිසිම ගැටලුවක් නැහැ ඕගොල්ලෝ සම්බන්ධ වෙන අර ක්වොලිෆිකේෂන් එක ගැන කතා කරනවා වගේම මේකට ක්වොලිෆිකේෂන් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ ඇත්තටම මේ කියවන්න ලියන්න දැනුම තියෙනවා නම් එහෙම නැත්නම් හොඳ හැකියාවක් තියෙනවා නම් අපි හිතමු ඉස්සෙල්ලාම මම හිතන්නකෝ කුස්සියේ උයන්නේ කියලා. ඕකට ලොකු කැඳනුමක් තමුන්ට උමනා තමුන් දන්නවනම් තමුන්ට කැමැත්ත තියෙනවනම් ඕක පටන් ගන්න පුළුවන් නේ කොතනින් හරි ගෙදරින් හරි ගෙදර රොටියක් පුච්ච ගන්නත් පුළුවන් එතකොට. රොටිය පුච්ච ගන්න පරිප්පු මාළු හදා ගන්න දැන් ඉඳලා පටන් ගත්තා නම් අපි. දැන් ලොකු හෝටල් වල ඉන්න මේ ඔය අපි ශ්‍රී ලංකන් ෆුඩ් හදන අය ඒ ක්වොලිෆිකේෂන් එක මොකක්ද කියලා නිකන් හොයලා බලන්නකෝ පොඩ්ඩක්. මොකක්ද වෙලා තියෙන්නේ? සාමාන්‍ය දැනුමක් ඒගොල්ලන්ට තියෙන්නේ පිළිබඳව. ඉතින් මම නම් කියන්නේ ක්වොලිෆිකේෂන් එකට වැඩිය ඔය මම කියන ආකල්පයි මේ soft skills කියන එකයි තමයි තාම වැදගත් වෙන්නේ. ඊට පස්සේ knowledge එක අපිට ඕන විදිහට ලබා ගන්න පුළුවන් මේ ක්ෂේත්‍රයට ආවට පස්සේ. එතකොට නිලා මේ තව පැත්තක් අපි ගියා නම් මේ කාලෙත් එක පොඩි ප්‍රශ්නයක් නිසා so අපි කියමුකෝ දැන් තරුණෙක් ඒ කියන්නේ youth කෙනෙක් කොහොමද මොනවාද steps තියෙන්නේ දැන් I know that you both of them are on the pinnacle of the industry. You are managing directors, you have own companies, you have put up hotels, you have built hotels, you have traveled all over the world, and you have experience, and you have seen the entire steps. Like you have seen the entire paradigm. Again, have been සංචාර ශේෂ්ත්‍රයේ තියෙන හැම ස්ටෙප් එකක්ම හැම පඩිපෙළක්ම නැගපු කට්ටිය ඔයගොල්ලෝ. දැන් අපි youth මම නෙමෙයි මම දැන් youth නෙමෙයි but youth එකට මොනවද කියන්නේ මොකක්ද ඔයගොල්ලන්ගේ ස්ටෙප්ස් ටික පළවෙනි එකට මොනවද කරන්න ඕනේ ඊට පස්සේ මොනවද කරන්න පුළුවන් ඊට පස්සේ මොනවද නිකන් රෆ්ලි අයිඩියා එකක් දුන්නොත් කොහමද ඒ කියන්නේ ඉන්ඩස්ට්‍රි එකට ජොයින් වෙනවද ෆස්ට් එකට නැත්නම් ක්වොලිෆිකේෂන් එක ගන්නවද ඊට පස්සේ මොනවද කරන්නේ ඊළඟ ඕක ගැන පොඩ්ඩක් ඉස්සර කරන්න පුළුවන්ද ඔයාලට මොකක්ද ස්ටෙප්ස් ටික 1 2 3 ඉතින් ABC එකක් තියෙනවද නැත්නම් නැත්නම් ඒක A කරලා ඊට පස්සේ 2 කරනවද නැත්නම් B කරලා ඊට පස්සේ 5 කරනවද මොකද්ද ඔයගොල්ලෝ හිතන්නේ ඒක මොකක් ස්ටෙප් එකක් තියෙනවද අපි හිතුවොත් මොනම ශ්‍රේෂ්ඨයකවත් අඳුරේ යතවත ගන්න බෑ. You can't just search in the dark. So as the first step you should know what you want to do at the beginning. You should take me for instance. I wanted to be a tour guide. First thing I did was to learn French because I knew that one day in Sri Lanka you should earn in dollars, not in rupees. එතකොට මම ඊට පස්සේ මම වැඩ කළා travel agency එක 83. එතකොට මම tourism කියන්නේ මොකක්ද කියන එක tour programming ඒ ටික ඉගෙන ගත්තා. එතකොට මට ඇත්තටම තිබුණේ A level qualification එක විතරයි මම සිංහලෙන් අධ්‍යාපනය ලැබපු කෙනෙක්. My education is completely in Sinhala and French is really alienated and you have to have the passion and
උවමනාව කියන එක. අර බන්දුල කිව්වා වගේ. And then I walked through the life, and then I just didn't want to be a tour guide. I wanted to be a qualified tour guide. So then with the knowledge I have about the country, that helped me. ඉතිහාසය ඉගෙන ගන්න තිබුණා, යම් දේවල් ඉගෙන ගන්න තිබුණා. Then I followed the course conducted by Colombo University and the tourist board those days. And I was happy to be a licensed tour guide at a time where there were a lot of unlicensed tour guide. එතකොට license කියන කතාවක් තිබුණේ නැහැ. තමුන් භාෂාවක් කතා කරා නම් වැඩේ කරන්න පුළුවන් නම් ඔයාලට tour එකක් කරන්න පුළුවන්. ඒතකොට through experience you learn. ඒතකොට එහෙම ඉගෙනගෙන මට වඩා senior අය license ගත්තේ මට පස්සේ. එතකොට අර ලයිසන් එක ගත්තාම මම නිකන් නායක වගේ අරගොල්ල සාමනීර ලෙවල් ඉගෙන ගත්තා මොකද ක්වොලිෆිකේෂන් එක නැහැ. ඊට පස්සේ ගෝමම ගිහිල්ලා ඊට පස්සේ ට්‍රැවල් ඒජන්ට් කෙනෙක් වුණා. ඒක ඉතින් පොඩි ඩෙස්ටිනි කතාවකුත් තියෙනවා. ඊට පස්සේ හොටෙලිය කෙනෙක් වුණා. එතකොට දැන් මම මේ ඔක්කොම අත්දැකීම් ලැබුවේ සංචාරක ශාස්ත්‍රය නිසා මම කස්ටමර් කෙනෙක් හැටියට ආගන්තුක ශාස්ත්‍රය නැත්නම් හොටෙල් ඉන්ඩස්ට්‍රි කියන එක මොකක්ද කියලා දැනගත්තා. මොකද මම ගෙදරට වල ජීවත් වෙලා තියෙන හෝටල් වල. ඒතකොට මෙතන වැඩ කරන හැටි, හවුස් කීපින් කොහොමද වෙන්නේ, ෆ්‍රන්ට් ඔෆිස් එක කොහොමද වෙන්නේ, මම කස්ටමර් කෙනෙක් හැටියට කොහොමද මම මොනවද බලාපොරොත්තු වෙන්නේ කියලා. එතකොට මගේ මේ ගමනේ ආපු අත්දැකීම තමයි මම ආපහු මගේ කස්ටමර්ස් වල මම බෙදලා දෙන්නේ. මම ටුවර් එකක් යනකොට මම මොනවද බලාපොරොත්තු වෙන්නේ. ඒගොල්ලෝ මගෙන් අහපු ප්‍රශ්න. හරිද? ඒතකොට දැන් මම හිතන්නේ ඒගොල්ලන්ට මොනවද මම දෙන්න ඕනේ කියලා. මම මගේ හොටෙල් එක මගේ එන සංචාරකයෙක් මොකද්ද බලාපොරොත්තු වෙන්නේ කියලා. මම වඩ හොඳ උදාහරණයක් කියන්නම්. ඉස්සර මම කියනවා මේ පළවෙනි හෝටලේ හදුවට පස්සේ අපි සංචාරකයෙක්ව හිරාවෙන් පිළිගන්න ඕනේ. ඒක තමයි කෝ එක අපේ. 70 ගණන් වල ඉඳලා කතා කරන්නේ. හැබැයි we have to make sure that this customer will leave with a smile. That tells you everything. එතකොට මම හරි සන්තෝසයි ඕක මට අවුරුදු දැන් 10කට 15කට කලින් හිතිච්ච එක මට මේ පොඩි ඩොකියුමන්ට් එකක් හම්බුණා the case of Royal Savoy Hotel Lausanne. Lausanne කියන්නේ දන්නවා අපේ හෝටල් ශ්‍රේෂ්ඨය ඉගෙන ගන්නකොට Lausanne එක තමයි අපේ මුදුන් මාල් කඩ වගේ. That's a pinnacle of the place where you study hospitality. ඒකේ Lausanne එකේ Royal Savoy Hotel Lausanne කිව්වම ලොකු හෝටලයක්. ජෙනරල් මැනේජර් ඉන්වෙන්ට් කළාලු දෙයක්. කොහොමද ක්ලයන්ට් අපි අපේ සර්විස් එක කරන්නේ කියන එක. එම්ප්ලොයිස්ලත් එක්ක. මේකේ ගොඩක් දේවල් තියෙනවා අපිට වෙලා නැහැ කතා කරන්න. මම එකක් විතරක් කියනවා L15 FL15. FL15 කියන්නේ F කියන්නේ first අනිත් එක last. What matters most is the first and last 15 minutes of a client. එතකොට අර මම කියපු දේ හරිනේ. අවුරුදු 10කට ඉස්සෙල්ලා මම අපේ මිනිස්සුන්ට කතා කරපු දේ මේ 2024 රොයල් සැවොයි හොටෙල් ලොසාන් එකේ ජෙනරල් මැනේජර් කිව්වහම තමයි ඒක ඩොකියුමන්ට් වෙලා වෙන්නේ. ඒතර මම කියන්නේ ඒකයි. කෙනෙක් වුණාර කියනකොට ඒක ඉගෙන ගන්න නොලෙජ් එක අධිකාරියක් තියෙන කෙනෙක් කියනකොට තමයි අපි ඒක පිළිගන්නේ. එතකොට මම මෙතනදි කියන්නේ අපිට මොන දේ හරි වුණත් අපිට ඒ එන customer එයා මෙතන කෙලින්ම කියනවානේ the guest first and last 15 minutes in the hotel is the most important thing. ඒතොර එතන ඒගොල්ලෝ බල එතකොට මේ අපේ අර සර්විස් එක ඇතුලේ දැන් අපි ඇත්තටම BT එක හරහා එතකොට මේක හරහා අපි ගොඩක් හෝටල් ක්ෂේත්‍රයේ මූලික කරගෙනනේ අපි මේව කරන්නේ. මොකද එතන තමයි අපි ගයිඩින් කරලා හරි ටුවරිස්ට් කෙනෙක් ඩ්‍රයිවර් කෙනෙක් ගෙනලා දාලා හරි තනියම ඇවිල්ලා හරි අන්තිමට කොටු වෙන්නේ හෝටලෙට. මෙතන තමයි ප්‍රධාන තැන හාර්ට් එක. එතකොට අපි දැන් ඔය අපි දෙන්න දෙපැත්තට සම්බන්ධ වුණාට අපි දැන් මේ ඉගෙන ගන්නෙත් ඒක හා සම්බන්ධව. එතකොට දැන් මම කියන්නේ ඒකයි අපිට ඇටිටියුඩ් එක අපි හැමදේම අපි තියාගන්න ඕනේ. අර බන්දුල කිව්වා වගේ අපේ හිනාව කොච්චර තිබුණත් වැඩක් නැහැ. සමහරවිට අපි දුක් අන්දරාවක් දරාගෙන හිනා වෙන්න පුළුවන් වෙන්න ඕනේ. මේක ෆ්‍රන්ට් ලයින් ස්ටාෆ් එකේ HR කරනකොට මම හිතනවා හොඳට දන්නවා. අපේ තියෙන ප්‍රශ්නේ එන කස්ටමර්ට වැඩක් නැහැ. අපිට වටින්නේ කස්ටමර්ගේ හිනාව මිසක් අපේ දුක නෙමෙයි. ඒක තමයි අපේ ඉන්ඩස්ට්‍රි එකේ කෝ එක. මන්දුල ඉතින් මේ නිලාන් කිව්වා වගේ
කැන්ඩි වල පොඩි කොල්ලෙක් වගේ ඇවිල්ලා පොඩි කොල්ලෙක් වගේ තවම පොඩි කොල්ලෙක් වගේ තමයි ඉන්නේ. අවුරුදු ගානකින් පස්සේ අපේ ඉස්සරහට ඉන්න පොඩි කොල්ලොන්ට ඒ කියන්නේ what is the perfect blend, what is the future blend for the future tourist guys. ඒ කියන්නේ දැන් ඔයාගේ experience එකෙන් ඔයගලගේ දැනුමෙන් ඉස්සරහට එන දැන් මං වගේ පොඩි කොල්ලොන්ට මොනවාද කියන්නේ ડોක්ටර් මේ සෝයි බන්දුලා. දැන් අර කිව්වා වගේ අපි අර නිලාන් කිව්වා වගේ අපි විකුණන්නේ හීනනේ. travel agent කෙනෙක් කස්ටමර් කෙනෙකුට විකුණන්නේ හීනයක්. කවදාවත් දැකපු නැති දෙයක් ඒගොල්ලෝ විකුණන්නේ. ඉතින් ওই හීනේ සැබෑ කරන එක තමයි අපේ ප්‍රධාන මූලික පරමාර්ථය වේ යුත්තේ. අර කිව්වා වගේම දැන් මටත් ඇත්තට මේක තේරුණේ අර පළවෙනි විනාඩි 15යි අන්තිම විනාඩි 15යි ලොකු මේකක් තියෙනවා. ඒ වගේ අර හීනය සැබෑ කිරීමේ හැකියාව අපිට තියෙනවා. මම කියන්නේ එයා මැනේජර් කෙනෙක් වෙන්න පුළුවන්, එයා චෙෆ් කෙනෙක් වෙන්න පුළුවන්, එයා F&B එකේ වෙන්න පුළුවන්, හවුස් කීපින් වෙන්න පුළුවන්. ඕක යනවා ග්‍රවුන්ඩ් ලෙවල් එකේ ගාඩ්නර් කෙනෙක් වෙනකම්, ක්ලීනර් කෙනෙක් වෙනකම්. එහෙම නැත්නම් වොෂ් අප් එකේ වොෂ් කරන එක කියන්නේ මේ කුස්සියේ වොෂ් අප් එකේ වොෂ් කරන කෙනෙක් වෙනකම් යනවා. ඉතින් ඔතන තමයි ડોක්ටර් අපිට ඔය ඇටිටියුඩ් එක අපහු වෙන්නේ. ඉතින් අපි අපේ මේක හදාගන්න පුළුවන් නම් අපේ කෝ එක්සිස්ටන්ස් එක ඒකනම් අපි දන්නවනම් මොකද්ද මෙතනින් වෙන්න ඕන, අපි මොකද්ද මේ කරන්නේ කියන එක දන්නවනම් කිසිම ගැටලුවක් නැහැ මේ ක්ෂේත්‍රයේ රැඳී ඉන්න. දැන් අපි ඇත්තටම අපි අර කියනවා වගේ කට්ට කාලා ආපු කට්ටිය. අපි කාපු කටු දන්නේ අපි විතරයි. ඉතින් අපි ඒ දවස්වල හෝටල් වල පටන් ගන්නකොට ඉතින් මොනවද මේ ස්මාර්ට්ෆෝන්ස් තිබ්බද? එතකොට අපිට තිබ්බද මේ ෆැක්ස් මැෂින් එක විතරනේ තිබ්බේ. අපේ ටෙක්ස්ට් අනිත් එක ඒ දවස්වල ඒ කට්ට රහයි නේ තාම. ඒ කට්ට රහයි ඒ දවස්වල මේ නුවරට කෝල් එකක් ගන්න බේරුවල ඉඳලා කෝල් එක බුක් කරන්න ඕනේ. හරි මේ වගේ නෑ. ඕසිස් කෝල් එකක් ගන්න පැය 3කට කලින් කෝල් එක බුක් කරන්න ඕනේ. හරි හෝටලේ අරගන්න නැහැ හෝටලේ ඕව බුක් වෙලා කියලා. අනිත් ඒ දවස්වල මොනවද මේ කම්පියුටරයිස්ඩ් අපි අර මේ වච රූම් චාට් ගන්න හිටියේ හැමදාම මේ ඉරේසර් එකයි පැන්සල් එකයි තියෙන්න ඕනේ. ඉරේසර් එකයි පැන්සල් එකයි නැතුව මේ රූම් මේ ඔකියුපන්සි රූම් චාට් එක ගන්න බෑ. හරි ඒ ඔන්න ඔය වගේ ඒ අර මම කියන්නේ ක්ෂේත්‍රයට එනවා නම් කට්ටක් කන්න ලෑස්ති වෙන්න ඕනේ. හැබැයි ඒ කට්ට කණ එක හරි රහයි. අන්තිමේට අවසානයේදී ඒකේ බින්දනේ ලබා ගන්න පුළුවන්. දැන් අපි ඒක හොඳ කාරණම දන්න ඕනේ නිලන්. අපි දැන් මේ කරන දේවල්ත් එක්ක අපි දැනුත් ඇත්තටම පොඩි කට්ටක් කනවා මේ තියෙන ප්‍රශ්නත් එක්ක. ඒක වෙනම කතාවක්. ඒ වුණාට ඒක අපිට අන්තිමට දීලා තියෙන එක්ස්පීරියන්ස් එකයි අපි ලබාගත්ත දැනුමයි අපි කරන දේවලුත් එක්ක අපිට හොඳ සැටිස්ෆැක්ෂන් එකක් තියෙනවා මේ ක්ෂේත්‍රේ. ඕකේ අපිට ලබා දී තියෙන කාලේ නම් ගියානේ ටක් ගාලා. පැයක කාලේ අවසන් වෙලා තිනවා. අපිට පුළුවන් තව විනාඩි දෙක තුනක් තියෙනවා. Do you have any questions? I think we have 46 people in the audience. Do you have any questions for the learned panel or that you want to ask quickly? Because we have only left out with two maids. Or rather, no maids at all. 10:30 the time. Do you have any questions, guys? Dr. අපි තව විනාඩි 10ක් විතර අපි මේකට ගම්මු. අතර මෙච්චර වැදගත් සාකච්ඡාවක් යන වෙලාවේ අපි කාලයෙන් තව විනාඩි 10ක් අපිට වෙන් කරගන්න පුළුවන්. තවත් ප්‍රශ්න ඒ අදහස් තියෙනවා නම් දක්වන්න. I want sir සියලු දෙනාගේම අවසරයි. මම ඇහෙනවද සර්? මම ඇහෙනවා. කියන්න. මට මම සුමිත් ලක්ෂ්මන් සුමිත්‍ර ග්ලෝබල් ඇකඩමි එකේ මම කියන්නේ සර් දැන් අපි ලංකාවේ සංචාර කර්මාන්තයේ ඉහළ ඉඳන් පහළට එනකන් ගලාගෙන එද්දී region wise shall I explain in English? The Sri Lanka is the best destination with wonderful biodiversity, but when we think about the Colombo area, we need to have the regional wise tourism. There is a gap, the flowing about the yes. So what is the opportunity? What is the idea that given to development of the regional tourism in order to getting better income? That's what my idea and the question. Thank you, sir. I think Nilan will give a good reply to that. The basic of the question is what we can do regionally to have a better revenue.
Is that so? Yeah, of course. Because the thing is, the tourism development in some areas like Nigambu, Yeah. Bintota, Habarana, and the Colombo areas. But Yeah. if you want to development Gampaha area and other places, because we have some itineraries. When we do some main itineraries, we can make millions of money. Because the thing From is, which area are you coming from? actually, I'm from Gampaha area, in between Jaya and Gampaha. Because when you see about the Gampaha Botanical Garden, the Pilikut tour, Yeah. and there are some places, because tourists, once they come to the tourists, they need to have the as it is. They don't need that modernizing things. As it is, they want to have the first impression. And once they get the first impression, that the first impression will be the last impression in order to get in repeat customers. This is my Sure. idea. Now, yeah. So, in any business, what is needed in today's context of business is to innovate and transform things. Now, if you take Ella was from nowhere when we talk about tourism about 3 decades ago. And somehow, Ella was, Bandarwal area was known for the beautiful waterfalls and, the fresh air. So the tourism it's a thing like, the migrating birds. Migrating birds, they go country to another. And if they don't have a Martian and let's say about those days, they used to come to Bundala. All those, after the flight thing, airport, now most of them are going into the north. So this is happening. So as Mandula said, what we are selling is an idea, a promise, and an experience. Experience can be an adventure as well. So if you talk about Gampa area has a very good potential for a huge pineapple plantation. I'm just telling you one thing. So most of these tourists who are coming to Sri Lanka, their first stop can be in that pineapple plantation. Because the thing is, not only pineapple, along that we can do many things, And also now we have so many heritage sites in the Gampa area. If you take Kelaniya Temple, and actually Nigambu is also from Gampa, and so we have to find a kind of USP, how to sell. Maybe the Gampaha areas, the food variety, because Gampa is a good region where you get a mixture of all kind of like down south, west coast, and inland, food varieties. So being the first destination, Colombo, and you are very close to the airport, let's say I'm coming back to that again. The first stop of a tour is if we can make a very good restaurant or something on the way to Cultural Triangle or to Kandy, these areas, I think it is going to be a money-making thing. Because if you take from the airport to Kurunegala, we don't have a very good place to stop. And we have very good, the area is very good for coconut plantations and especially pineapple. So when you say that you are coming out of the airport, you are visiting, you are going to relax on the way to Dambulla in the pineapple plantation under the coconut trees and taste some good food in Sri Lanka. So I think it's a good thing. I'm just telling you one. This is the thing that I came to my mind. So then in your area around, if you can find other historical places, I think there are a lot of temples, historical temples, things like that. And then tourists are actually not only coming to see the cultural sites today, and they are going for an experience also, and to be with the people. So if you can have some homestays, because Bandula and Doctor, we did a program in Dambulla area. Now they are challenging the hotel industry in Dambulla, the homestays in Dambulla are challenging the hotels, the 1-2 star hotels in Dambulla area, because there are about 450 hotel rooms. I don't think that Gampa and Katunayak area, we don't talk about much of this homestay things.
So which is an upcoming and which is a very popular thing among the tourists worldwide. So if you can create tourist experience in a very good homestay, in a alongside the beach or in a coconut plantation or something, it's going to be a very good experience for them. It can be either first night or even the last night. Yeah. So we have to adding to that, Nilan, what he said, I think what we need is a tourism entrepreneurs. If we can create tourism entrepreneurs, the government, industry, the tourist, world tourism, everyone will come. So we need to create ව්‍යවසායකයාගේ සංචාරක ව්‍යවසායකයෙක් හදන්න පුළුවන් වේයල් ගන්නක එයා ඒක ඔක්කොම හදා ගන්නවා. ඒකයි තියෙන්නේ මේකද වැදගත්කම. ව්‍යවසායක entrepreneur is the most key point there in my point of view. And so the thing is that they don't have the lack of communication as well as the education about the tourism industry in the regional areas. Actually, these areas nobody knows about what is tourism, because once they get tourism done, they are focusing about the negative factors. Because once they get the tourism, they are getting that infrastructure development and other things also getting, but they don't know that about the tourism industry, about the education. So I suggest that to know about tourism, first thing is they should take a tour. Sunday hari එක පොඩි tour එකක්වත් කර වන්දනා hari ගිහලා එන්න ඕනේ. What he says, that's pretty much contrasting also, because in Sri Lanka today, first thing we talk about the religion and politics. Yeah. And next subject is tourism today. Maybe as he said, nobody don't. Actually, we don't know about politics, we don't know about religion, but we talk about that. We don't know about tourism, also we talk about. Everywhere you go, කොහෙර ගියොත් දැන් කොහොමද සුද්ධ වෙනවනේ. ටූරිසම් කියන්නේ හිතාගෙන සුද්ධ වෙනවනේ කියන එක. එතනදී අපි බලන්න එන සුද්දන්ට මොකක්ද කරන්න පුළුවන් කියන එක. එන සුද්දන්ට මොකක්ද කරන්න පුළුවන්. ගම්පා දිස්ත්‍රික්කයේ හරහා යන සුද්දන්ව නවත්තන්නේ කොහොමද? අපිට කිව්වා වගේ හැමෝටම දෙන්න ඕන අර ව්‍යවසායකත්වය ගැන පිළිබඳ දැනීමක් දෙන්න ඕනේ, කොහොමද ටූරිසම් වලට එන්න වෙන්න පුළුවන් කියලා. ඒක මම හිතන්නේ සංචාරක ප්‍රෝග්‍රෑම් එකක් කරමු. ඔව් හෙට අනිවාර්යයෙන්ම පටන් ගන්න ඒක අපි කියලා. විද්වත් මණ්ඩලයෙන් මමත් පුංචි ප්‍රශ්නයක් අහන්න කැමතියි. පොඩි වෙලාවක් ගත කරලා අපිට මේ උපදේශ දෙනවනම් දැන් ගොඩක් අපිට මේ අද වෙන විට දකින්න පුළුවන් වෙන්නේ සංචාරක මේ හොටෙල් සහ මේ කර්මාන්තයට එන අය බලාපොරොත්තු වෙන්නේ පාඨමාලා හදාරන්න විදේශගත වෙන්න කියන එක. ඇත්තටම ඔබතුමාලා කියන මේ සංචාරක ශාස්ත්‍රයේ නැගී සිටීමත් එක්ක ලංකාව තුල අද ඔබතුමාලාගේ අදහස මොකක්ද? අපේ ඉදිරි තරුණ පරම්පරාවට ලංකාව තුල හොඳ රැකියාවක් කරන්න අවස්ථාව සැලසෙයිද? ඇත්තටම අපි තාත් ලෑස්ති වෙන්න ඕනේ මේ හොටෙල් හා සංචාරක ශාස්ත්‍රයට අදාළ රැකියාවන් කරන්න, නැත්නම් සුදුසු පාඨමාලාවක් කරන්න අවශ්‍ය වෙන්නේ විදේශගත වෙන්නද? මම කැමතියි ඇත්තටම අපේ තරුණ තරුණියන් වෙනුවෙන් මෙන්න මේ කාරණාවට උත්තරයක් දැනගන්න පුළුවන් නම්. මම කියන මේ විජේසිංහ මහත්තයා දැන් මම ඊයේ පෙරේදා මේ අර මම සම්බන්ධ වෙලා ඉන්නවා මේ ස්ටාර් ක්ලාසිෆිකේෂන් කමිටි එකත් එක්ක හෝටල් වලට විසිට් කරලා ඒ වගේ ක්ලාසිෆිකේෂන් එක ගැන තරු පන්තිය මොකක්ද කියලා තීරණය කරන මේ මම පෙරේදා කරපු හොටෙල් එකක්. ඒ කියන්නේ පෙරේදා අපි කොළඹ හොටලයක් කරා. ඒක මේ වර්ල්ඩ් චේන් එකක්වත් නෙවෙයි. මේක අලුතෙන් පටන් ගත්ත කාමර 200 ගාණක් තියෙන හොටලයක්. මම නම කියන්න කැමති නැහැ. මම නිකන් ඒගොල්ලොන්ගෙන් ඇහුවා කොහොමද ඔයගොල්ලොන්ගේ සර්විස් චාර්ජ් එක මේ පහුගිය දවස්වල කියලා. එතන හිටපු එක්කෙනෙක් මට කිව්වේ මාස 3කට ඉස්සෙල්ලා රුපියල් 90000ක් හම්බුණා. ගිය මාසේ අපිට රුපියල් 1,10,000ක් හම්බුණා සර්විස් චාර්ජ් එක. මේ මාසෙත් අපි 1,20,000ක් විතර බලාපොරොත්තු වෙනවයි කියලා ඒ තියෙන සංචාරකයන්ගේ පැමිණීම වගේම තියෙන මේ උත්සව හා සම්බන්ධ වෙච්ච හින්දා. ඉතින් ඒ වගේ පිබිදීමක් තමයි දැනට ඇති වෙගෙන යන්නේ කියන හැඟීම මට ඇති වුණා. ඉතින් ඔය කියන විදිහට ඇත්තටම මේ ලංකාවෙන් පිට යන්න ඕනේ හරි විදිහට තමුන්ගේ දැනුම එහෙම නැත්නම් තමුන්ගේ මේ knowledge එක එහෙම නැත්නම් skills එක හරි විදිහට දැනගෙන ඉදිරිපත් වෙන්න පුළුවන් නම් ඔය හැම දෙයකින්ම මෙහා වෙන්න පුළුවන්. ඒක ප්‍රධානම මේ අනිත් එක තමයි අපි මේ ලොකුවට කතා කරනවා අපේ මේ විදේශගත වෙන මේ ගෘහ සේවක සේවිකාවන් ගැන. ගෘහ සේවක සේවිකාවන් විදේශගත වෙලා ලබා ගන්න සොච්චම් පඩියට වඩා ඒ ලබා ගන්න ඒ දරන දුකට වඩා
වැඩිපුර දුක දරන්න නැතුව ලංකාවේ ඉඳගෙන හොයාගන්න පුළුවන් ඒ මුදලම මේගොල්ලෝ අපිට යොමු කරවන්න පුළුවන් නම් සංචාරක ක්ෂේත්‍රයට දැනට ලංකාවේ තියෙන ගැටලුව තමයි වෙන රටවල් වල මම හිතන්නේ 140ක් 45ක් වගේ තත්ත්වයක එහෙම නැත්නම් 30කට වැඩි ප්‍රමාණයක ඉන්නවා කාන්තාවන් මේ සංචාරක ව්‍යාපාරයට සම්බන්ධ වෙලා. හැබැයි ලංකාවේ ඒක 10%ක්වත් නැති තරම්. ඒකත් අපි දිනු කර ගන්න ඕන. මොකද මේ ක්ෂේත්‍රය තමයි අපි දන්න හැටියට 200ක් විතර මේ අපිට පුළුවන් කියන්න මේ ඩිසිප්ලින් තියෙනවා. ඉතින් ඒකත් එක්ක අපිට මේගොල්ලෝ සම්බන්ධ කරගන්න පුළුවන් නම් ඔය කියන අනිත් රටවල් වලට ගිහිල්ලා මේකක් ලබා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි ඉතින් අනිත් පැත්තෙන් බැලුවොත් එහෙම ගිහිල්ලා එක්ස්පීරියන්ස් එකක් ලබා ගන්න නැවත ලංකාවට පැමිණීම තවත් දෙයක්. මොකද එක්ස්පෝෂර් එකක් හම්බ වෙලා ලංකාවට එන එක. ඒක ඔය දේ සිද්ධ වෙනවා නම් හරියට දැන් තමුන්ගේ රට ගැන හැඟීමක් තියෙන්න ඕන විජේසිංහ මහත්මයා. බොහොමත්ම ස්තුතියි. තවත් අපිට ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් ඉතා විනාඩියක් හෝ දෙකක් 45 වෙනකන් අපිට අවස්ථාව තියෙනවා. තවත් කෙනෙක්ට ප්‍රශ්නයක් යොමු කරන්න මේ විද්වත් මණ්ඩලයෙන්. වෙන විදියට තවත් ප්‍රශ්න නැති නෑ වගේ. වගේ නේද? හරි. එහෙනම් මම මේක අවසන් කරන්නම්. මම මේක සාරාංශයක් විතර ගත්තා නම් අපේ ඉන්ඩස්ට්‍රි එකේ සංචාරක ව්‍යාපාරය දෙන්න අපිට knowledge එකක් ඕනේ, attitude එකක් ඕනේ, skill එකක් ඕනේ. මේ තුනම හැමදාම අපි අප්ඩේට් කරගෙන යන්නත් ඕනේ. ඒ කියන්නේ අපි දැනගෙන ආව නම් මොකක් කර දෙකක්. ඒක අපි කියන්නේ learn, unlearn and relearn. ඒ කියන්නේ අපි දැනුම අප්ඩේට් කරගෙන යන්න ඕනේ. ඒකත් එක්ක අපි ලෝකෙත් එක්ක ගැටෙන ඉන්ඩස්ට්‍රියක් නිසා මේ ගැන අපි වැඩියෙන් ලෝක තත්ත්වයට එක ගැටීමක් විතර නෙමෙයි ඒකෙන් අපි උත්සාහ ගන්න ඕනේ අපි we need to expose ourselves and learn from the world because it's a very sensitive industry but it's a beautiful industry it's a very very pleasurable industry there are so many beautiful people in the industry because the industry is beautiful and with that with the welcome or with the invitation for all of the youth to join the industry and as Bandula said some of the hotels are paying 90,000. If you look at some of the Colombo hotels are paying more than that average as a service charge. And there are a lot of facilities in the industry. Please join us and make your life happier and adventurous and enjoyable. And on behalf of the TISC, I thank Mr. Bandula's time and also Mr. Nilan's valuable time to coming and contributing their factors. And I apologize for some people who cannot understand Sinhala, but we will try to do some other programs for you all to specify specifically in Tamil. With that, because we are not going to leave out anyone. We all have to be in the industry and Tamil speaking or English speaking, or all are Sri Lankans. Keeping that in mind, we will try to do something in the future also. Okay, over to you, Vijay Singha. Right. බොහොම ස්තුතියි. ඉතින් මේ අවස්ථාවට ඇත්තටම අතුමාලගේ මෙතන ඉන්න ප්‍රවීණයන් හෝටල් ශිෂ්‍ය දැවැන්තයන් අපේ සංචාරක ආංශික සභාව සමග සම්බන්ධ වෙලා කටයුතු කරනවා. ඉතින් ඔවුන්ගේ වටිනා කාලය කැප කරමින් අපේ මේ වැඩසටහන තුලින් අපේ සිසුන් වෙන්ම ඒ වගේම මහජනතාව දැනුවත් කරන්න කැරීම සම්බන්ධයෙන් මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. ත්‍රිතිකා වෘත්ති අධ්‍යාපන කමිෂන් සභාවේ අධ්‍යක්ෂ ජනරාල්තුමා වෙනුවෙන් ඒ වගේම මේ වැඩසටහන සංවිධානය කරේ වෙබිනා වැඩසටහන මාලාවම සංවිධානය කරේ ත්‍රිතිකා වෘත්ති අධ්‍යාපන කමිෂන් සභාවේ කර්මාන්ත සබඳතා අංශය. ඒ නිසා මම එහි අධ්‍යක්ෂතුමා වන මංජුර විතානපති මහතාටත් මම ස්තුතිවන්ත වෙනවා. ඇත්තටම මේ අවස්ථාවෙන් මම හිතනවා අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති මේ අවස්ථාව. පැයක් කාලයක් ගත වුණා අපිට නොදැනීම. ඊළඟ වැඩසටහන තව සල්ප මොහොතින් අපි පටන් ගන්නවා. මම ආරාධනා කරනවා මේ ඔඩියන්ස් එකට ඒ වැඩසටහන සමගත් අපිත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් මම නැවතත් ස්තුතිවන්ත වෙනවා. සංචාරක කර්මාන්ත ආංශික නිපුණතා සභාව නියෝජනය කරමින් මේ පැමිණි බද්දුල ඒකනායක මහතා, එහි ලේකම්තුමාන්, ඒ වගේම නිලාන් වික්‍රමසිංහ මහතා, කමිටු අධ්‍යක්ෂක, ඒ වගේම ආචාර්ය සපත් අමිඩන් මහතා, කර්මාන්ත සංචාරක කර්මාන්ත ආංශික සභාවේ සමාජික. ඉතින් ඔබතුමාලාට බෙහෙවින්ම ස්තුතියි මේ වැදගත් සාකච්ඡාව, හර්බර සාකච්ඡාව පැවැත්වීමට දායක වීම සම්බන්ධයෙන්. බොහොම ස්තුතියි.